කොහොමද? ආයිබෝන්. අපි අද සැරසෙන්නේ ඔස්ට්‍රේලියා ශ්‍රීලංකාවේ තියෙන සුවිශේෂී කාර්යයකට ජනගී ප්‍රසංගයක්. නිකම්ම නිකං ජනගී ප්‍රසංගයක් නෙමෙයි. අපේ හිතට වදින, අපේ ලේවලට ගෑවිච්ච, අපේ රහක් තියෙන අපේම ජනගී ප්‍රසංගයක්. මේක ශ්‍රී ලංකාව පුරා විතරක් නෙමෙයි මුළු මහත් ලෝකයේම ගෞරවයට ප්‍රසාදයට පත් වෙච්ච ජනගී ප්‍රසංගයක්. ඒ තමයි රන්වල පදනම ඉදිරිපත් කරන ගම අවුලන්යන් හෙළ ජනගී ප්‍රසංගය. ඉතින් දැනට ඉන්න මේ ජනගී ප්‍රසංගයේ පරම අයිතිකාරය සහ ඒකට නෑදෑකම් කියන්න පුළුවන් හොඳම හිතවතා හොයාගෙන අපි මෙල්බන් නුවර ආවා. මේ අපි ඔවුන් දෙදෙනත් එක්ක කතා බහ කරන්න තමයි මේ සූදානම් වෙන්නේ. අපි එහෙනම් බලමු මේ කතා බහ කොහොමද දිව යන්නේ කියලා. හරි, දැන් බලයි මේ පරම අයිතිකාරයයි හොඳම හිතවතයි කවුද කියලා. මම කෙටියෙන් හඳුන්වන්නම්. ඔහු තමයි සහන් රන්වලයන්, ඒ වගේම සිසිර දිසානායකයන්. අයිබෝන්. අයිබෝන්. සහන්, මුලින්ම මේ අපි කියමු කොහොමද මේ ආරාධනාව ලැබුණේ සහ ඔබ මෙල්බන් නුවරට රන්වල පදනමත් එක්ක මේ ජනගී ප්‍රසංගය පවත්වන්න එන්නේ පළවෙනි වතාවට. මංගල කුළුඳුලේ තමයි මේ කාර්යයට අත ගහන්නේ. අපි ඒ ගැන මුලින්ම කතා බහ කරමු කීටි. ඔව්, මීට වසර 3කට කලින් මම සිඩ්නි නුවරට ආවා. සිඩ්නි වල මේ බක්මහ රංගන සඳහා මම සහභාගී වුණා. ඒ අවස්ථාවේ මම සහභාගී වුණේ මේ තනියෙන්. ඒ වැඩකට යුත්තේ ආරාධිතෙක් විදිහට තමයි මම සිඩ්නි නුවරට ආවේ. ඒ අතර වාරේ මට අවස්ථාවක් ලැබෙනවා සිසිර දිසානායක මහත්තයාගේ, මේ සිසිරයියගේ ආරාධනෙන් එන්නකො මේ මෙල්බන් වලට අපේ ගෙදරට ඇවිල්ලා යන්න කියලා. ඒ ආවහම මට හිතුණ එකක් තමයි ඇත්තටම මේ මෙල්බන් නුවර මුණ ගැහිච්ච බොහෝ දෙනා මේ අපේ ගමට, අපේ රටට, මේ ඇතම කිව්වොත් අපේ ජනගීයට කැමතිද කියලා. මම කල්පනා කළා මදුර මේක හොඳ පුරවරයක් අපේ සම්දර්ශනයක් කරන්න කවදා හරි කියලා. ඇත්තම සිසිර දිසානායක මහත්තයා ලංකාවෙන් බැහැර වෙලා අවුරුදු ගණනාවක් මත අවුරුදු 8ක් 10ක් විතර වුණා. මට තාම දැනෙන්නේ අපි එහෙම මේ කාලයක් ඈත් වෙලා හිටිය කියලා. මොකද අපි නිරන්තරයෙන් අදහස් හුමාරුවෙන් අපේ නිර්මාණ කරනකොට ඔහු ලියන ගීත විතරක් නෙමෙයි වෙනත් අය ලියන ගීත ගැන පවා, එහෙම නැත්නම් අපේ සම්දර්ශන ගැන පවා අපි හැම විටම කතා බහ කරනවා. එතකොට සිසිරයි නිතර කියපු දේ තමයි අපි මෙල්බන් වලත් සම්දර්ශනයක් කරන්න ඕනේ කියන එක. ඉතින් එතුමාගේ සම්බන්ධීකරණයත් එක්ක, එතුමා අපිට දක්වපු අනුග්‍රහයත් එක්ක අපි අවුරුදු ගණනාවක් ඉස්සරහට ආවා. ඒ අතර වාරෙදී අපිට මේ ආරාධන ලැබුණා ලක්මදුර පදනමෙන් අපි මේ වැඩකට උත්තර කරමු කියලා. ඉතින් ඒක මම හිතනවා අපි දෙදෙනාම, ඒක අපේ කණ්ඩායම අවුරුදු ගණනාවක් තිබ්බ බලාපොරොත්තුවක් සඵල වීමක් කියලා. මම මගේ පූර්විකාවේදී කිව්වා මේ සහන් එක්ක මේ සංවාදයට සහභාගී වෙන්න රන්වල පදනමේ ළඟම හිතවතෙක් කියලා. ඒ තමයි සිසිර දිසානායකයන්. සිසිර දිසානායකයන් කියන්නේ මා දන්නා පරිදි වෘත්තියෙන් ඉංජිනේරුවරේ. ඒ වගේම වසර 10කට අධික කාලයක් දැන් අර සහන්තු වගේ රටින් බැහැර වෙලා මේ මෙල්බන් නුවර පදිංචිලා ඉන්නවා. නමුත් අර තාම අපේ කමත් එක්ක බොහොම ළඟින් ගනුදෙනු කරන චරිතයක්. සිසිරයියේ මේ කොහොමද රන්නල මහත්තයත් එක්ක අත්තල් බැඳගෙන, අපි දන්නවා මං හිතන්නේ රන්නල බලකාය ඉදිරිපත් කරපු සෑහෙන්න, මං හිතන්නේ බොහෝ බහුතරයක් ජනගී වලට ඔබ පද රචනයෙන් දායක වෙලා තියෙනවා. අපි ඒ ගැන පොඩ්ඩක් මතක් කරමු අතීතේ. ඔව්, ඇත්තටම මේ ලයනල් රන්නල මහත්මයා ගැන කතා කරනකොට මේ ඉතාම කෙටියෙන් කිව්වොත් එතුමාව දැන හඳුනාගෙන එතුමාගෙන් ඉල්ලීමක් විදිහට කරලා ගීත රචනා ලියන්න පටන් ගත්ත එකම කලාකරුවා එතුමා. මොකද මම ගිහිල්ලා එතුමාගෙන් ඉල්ලා හිටියා මමත් කැමති ගීත රචනා කරන්න ඔබගේ කණ්ඩායමට කියලා. ඒ විදිහට තමයි ගීත රචනා කලාව පටන් ගත්තේ. ඉතින් ඇත්තටම එතුමාගේ තියෙන නිහතමානීකම, ඒ වගේ දේවල් එක්ක, ඒ වගේම අපි ඒ ගීත රචනා කලාවේදී ඇත්තටම වෙනම පැත්තක් වුණා. මොකද එතුමාට අවශ්‍ය වුණා ජනගී නාදමාලා වලින් පූර්ව නිර්මිත තනුවලට පද යොදන්න. ඒක ලොකු අභියෝගයක් වුණා. ඒ වගේම ඒත් එක්කම තිබුණා එතුමාගේ කණ්ඩායමත් එක්ක රංගපාන්න, වේදිකා රංගපාන්න පුළුවන් ගීත පද රචනාවල් තමයි ඉල්ලුවේ. ඉතින් ඒක දෙවෙනි අභියෝගය වුණා. තුන්වෙනි අභියෝගය තමයි හරියටම සිංහල වචන පොඩ්ඩක්, ඒක කියන්නේ ගැමියාට ගැමියන්ට නිගරු නොවන විදිහටත් ඒක වෙන්න ඕනෙතුම තිබුණා. ඉතින් හරි, ඒ ගැන එතුමා හරි උනන්දු වුණා. ඉතින් ඔය අභියෝග කිව්වට ඇත්තටම හරි සුන්දරයි. ඒ කියන්නේ එතුමා බොහොම විනෝදකාමී, ඉතින් බොහොම විහිළුවෙන්, ඒ වගේම හොඳ දැනුමක් දෙනවා. අපි නිකන් මේ ආවට ගියාට නෙමෙයි, ඇත්තටම මම ආනන්ද විද්‍යාලය ඉගෙන ගන්න කාලේ එතුමාව දැකලා තියෙනවා. ඒ වුණාට ඉගෙනගෙන තිබුණේ නැහැ. නමුත් මට බොහෝ දේ ඉගෙන ගන්න හම්බුණා මේ ගීත රචනා කලාවත් එක්ක.
සහන් හැම වෙලේම මේ ජනගීප සංගයා පාත්තද්දී මේ ඔඩියන්ස් එකත් එක්ක එහෙමත් නැත්නම් ප්‍රේක්ෂකකාරයත් එක්ක මේ අන්තර් සම්බන්ධකම් පාත්තනකොට අහන ප්‍රශ්නයක් තියෙනවා මේ අපිට තුන් සරණේ කියද්දී අපේ ලේවලට දැනෙන්නේ නැත්නම් අපිට අපේ ජනගීයක් ඇහෙද්දී අපේ ඇඟට මොකක් හරි වෙන්නේ නැත්නම් විශේෂයෙන්ම අර අපි කියනනේ මේ ඇඟේ මයිල් කෙලින් වෙනවා කියලා අන්න එහෙම සිතවිල්ලක් එහෙම නැත්නම් හැඟීමක් දැනෙන්නේ නැත්නම් ඇත්තටම අපේ කමක් අපේ කමේ ගෑවිලා නැහැ අපේ ඇඟේ ගෑවිලා නැහැ සහන් අපි ඔතනින් පටන් ගමු විශේෂයෙන් මේ නිර්මාණය වෙච්ච නිර්මාණ සහ නිර්මාණය වෙන්නට තියෙන නිර්මාණ සහ වර්තමානයේ භාවිත කරන නිර්මාණ සියල්ලක්ම අර සිසිරයික වගේ මේ එක රැයකින් බිහි වුණේ නැහැ තාත්තා බොහොම වෙහෙස මහන්සි වෙලා මුළු රටම දන්න කාරණාවක් මහා ලොකු පරිශ්‍රණයක් කරනවා ලංකාවේ ජන ගීතය ජන සංස්කෘතිය ජන නාද මාලා ගැන අපි ඒ ගැන පොඩි අදහසක් පොඩි මතකයක් අවදි කරමු ඔව් ඩබ්ලිව් මකුලලෝ මහත්තයා අපි සීපත් කරන්න ඕනේ මෙතනදී ගෞරවණීය තුමා තමයි ලංකාවට මේ ජන ගීයෙන් අපි අපේ සංගීතයක් ඇති කරගන්න ඕනේ කියන අදහස ගෙනාවේ එතුමාගේ ආභාෂයෙන් තමයි ලයන රන්ලෑන්ට ඔය අදහස එන්නේ ඉතින් තාත්තා නිරන්තරයෙන්ම විශ්වාස කරා අපිට අපේ සංගීතය හදාගන්න අවශ්‍ය නාදමාලා මූලික නාදමාලා මේ රට පුරා තියෙනවා කියලා. එතින් තාත්තා නිරතුරුවම ඒ ගැන පරිශන කළා ඒව හෙව්වා අපිවත් ඒව හොයන්න උනන්දු කළා. ඉතින් තාත්තාගේ ඒ මහන්සිය ප්‍රතිඵල අදටත් ලංකාවේ දරුවන්ට භුක්ති විඳින්න පුළුවන් විශ්වවිද්‍යාල ශිෂ්‍යෝ බාසල් දරුවෝ මන් දන්නවා මේවා සංරක්ෂණය වෙලා තියෙනවා දැන් මේ වෙනකොට මේ කලා මණ්ඩලය යටතේ ඒව අහනවා ඒවයින් වැඩ කටයුතු වලට ප්‍රයෝජන ගන්නවා. ඉතින් ඒතුමාගේ අභාවෙන් පස්සේ අපිත් යම් යම් අවස්ථාවලදී එවැනි පරිවර්ෂණ වල නියලුණා. නමුත් කියන්න කාරණයක් තියෙනවා දැන් මේ වෙන විට මෙමතුර මේ රටේ එවැනි ජනගී මේ මූලික නාදමාලා නිවැරදිව ගායනා වෙන තැන් හරි මඩුයි. මොකද ගුවන් විදුලි මාධ්‍ය සාමාන්‍ය සමාජයට ගිහිල්ලා තියෙනවා. සමහර කියන්නේ මේ ගුවන් විදුලි ගීත වලට ජන කවි වචන දාලා. අන්න එහෙම ප්‍රශ්නකුත් තියෙනවා. හැබැයි අපි උත්සාහ කරනවා මෙවැනි ඒවා මගහැරලා හොඳ මූලික ජන නාදමාලා ගන්න ඒකම ලයනල් රන් වල නැතුළු පිරිස එකතු කරපු ජන නාදමාලා වලින් නිර්මාණ කරලා මේ ජන නාදමාලා සමාජගත කරන්න අපි උත්සාහ කරනවා.